Твой моя подарил мне боль. Дал я все обиды тая. Уходи, за собой закрой. Сколько бы я ни просил, но ты же знала, что меня теряла. Simply කිව්වොත් මට බ්‍රේන් ටියුමර් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක මාර විදිහට ස්ප්‍රෙඩ් වෙලා තියෙනවා. දැන් ඒක තියෙන්නේ තර්ඩ් ස්ටේජ් එකේ. බ්‍රේන් ටියුමර් එක ස්ටේජස් හතරයි තියෙන්න පුළුවන්. මේ තියෙන්නේ මම කරපු CT scan එකෙන් පස්සේ මගේ ඔළුව තිබ්බ විදිහ. සරලව කිව්වොත් ඩොක්ටර්ස්ලා කියන විදිහට මට හොඳින් ඉන්න පුළුවන් අවුරුදු 5ක කාලයක් විතරයි. එතනින් එහාට මගේ මුළු ඇඟම වේස්ට් වෙනවා. මගේ හැම දෙයක්ම ස්ලෝ වෙයි. හිතන විදිය සමහර වෙලාවට මම ඉන්නෙත් නැති වෙයි. මාව මතක තියාගනී කියලා මම හිතනවා. ආදරේ, බොහොම ස්තුතියි මගේ හැම වීඩියෝ එකක්ම බලනවාට.